උරහිසෙන් අප්පුඩි ගහන්න පුළුවන්ද කියලා මම ඔයාගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් ඔයාට මොකද හිතෙන්නේ? ඉතින් ෂයින් TV අරුම පුදුම තුලින් අද අපි කතා කරන්න යන්නේ ඒ ගැන. ඒක දැනගන්න කලින් ඔයා තාමත් ෂයින් TV අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම ෂයින් TV අපේ channel එක subscribe කරලා follow කරලා තියාගන්න. බෙල් අයිකන් එක ක්ලික් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යන් වීඩියෝ එකට. ඇත්තටම මම ඔයාගෙන් ප්‍රශ්නයක් ඇහුවොත් උරහිසෙන් අප්පුඩි ගහන්න පුළුවන්ද කියලා ඔයා හිතයි මොන පිස්සු ප්‍රශ්නයක්ද මම මේ ඇහුවේ කියලා. ඒත් ඇත්තටම එහෙම කරන්න පුළුවන් මිනිස්සුත් මේ ලෝකේ ඉන්නවා. කෝරි බෙනට් කියන මේ ඇමරිකානු ජාතිකයාට උපතින්ම උරහිස් අස්ථියක් පිහිටලා නෑ. ඒ නිසා මෙයාට අපි වැලමිටි නමනවා වගේ උරහිස් දෙකක් නමලා එකට එකතු කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මේ විදිහට උරහිස් අස්ථි දෙකක් නොපිහිටන්න හේතුව වෙලා තියෙන්නේ ක්ලයිඩෝක්‍රේනියල් ඩිස්ප්ලේසියා කියන දුර්ලභ ජානමය රෝගී තත්ත්වය හේතු වෙලා. පොඩි කාලේ නම් මෙයාට ගොඩක් අය විහිළු කරලා අපහසුතාවයට පත් වෙලා තියෙනවා මේ අමුතු හැකියාව නිසා. ඒත් දැන් නම් මෙයා TikTok වල ගොඩක් ප්‍රසිද්ධ කෙනෙක් තමයි වෙලා ඉන්නේ. ඉතින් ඔයාලත් බලන්නකෝ මෙයාගේ මේ අමුතු හැකියාව ගැන. ඔයාටත් පුළුවන් ද බලන්න මේ විදිහට උරහිස් දෙක ලං කරන්න? ඉතින් තවත් මේ වගේ අරුම පුදුම දේවල් දැනගන්න ෂයින් TV අරුම පුදුම එක්ක එකතු වෙලා ඉන්න. ඊළඟ වීඩියෝ එක ඉක්මනට ගේනකන් අපේ අනිත් වීඩියෝස් බලන්නත් අමතක කරන්න එපා. Shine TV, your entertainment partner.